හොඳයි කිනිවැල දැල්වීම සඳහා මේ ආරාධනය අලලේ රත්නායක විද්‍යාලයේ ගරු විද්‍යාපතිතුමාට. තුන්වන කැම්බරියේ කඳවුරු ගිනිවැලේ සඳහා අලලේ රත්නායක මධ්‍ය විද්‍යාලයේ උණුසුම් සුබවැදු. 13 වන කැම්බරියේ කඳවුරු ගිනිවැලේ සඳහා විවෘත බාලදක්ෂ සමූහයෙන් උණුසුම් සුබපැතුම්. 13 වන කඳවුරු ගිනිවැලේ සඳහා රණවිම රාජකීය විද්‍යාලයේ බාලදක්ෂ සමූහයෙන් උණුසුම් සුබපැතුම්. 13 වන කැම්බරියේ කඳවුරු ගිනිවැලේ සඳහා ශ්‍රී කනිෂ්ඨ විද්‍යාලයේ උණුසුම් සුබපැතුම්. 13 වන කැම්බරියේ කඳවුරු ගිනිවැලේ සඳහා උඩිස්පත්තු දීප්තික පාසලේ උණුසුම් සුබපැතුම්. 13 වෙනි කැම්බරියේ සඳහා නුගල මධ්‍ය විද්‍යාලයේ සුබපැතුම්. 13 වන කැම්බරියේ කඳවුරු ගිනිවැලේට දෙනිගේ මධ්‍ය මහා විද්‍යාලයෙන් උණුසුම් සුබපැතුම්. කඳවුරු ගිනිවැලේ සඳහා අප සැමගේ සුබපැතුම්. කඳවුරු ගිනිවැලය විවෘත කිරීම සඳහා මේ ආරාධනය හිටපු පළාත් සභා මන්ත්‍රී අධිනීතිඥ සුනිල් කේ අමරතුංග මැතිණිය. මේ ගිනිදළු යම්සේ ඉහළ නගිද්ද අපගේ අදිෂ්ඨානයද එසේම වේවා. මේ ගිනි අඟුරු යම්සේ දැවි අලුවී යයිද අපගේ දුර්ගුණ එමෙන් නැති වී යත්වා. උතුරින් දකුණින් නැගෙනහිරින් බටහිරින් ලොව සිව්දෙස ඇතිර පවත්නා බාලදක්ෂ ව්‍යාපාරය දිනෙන් දින දිනු වේවායි පතමින් ගිනිමැල විවෘත කරමි. ඔබ සැමට සුබ පැතුම්. ගිනිදළු නැගයති රත් පැහැති දෙති කඳුරු බිඳ වැටේ එළි වෙති සෑම දෙසේ බාලයන් මේ උතුම් දක්ෂයන් ලෝකෙට වැඩ සදා ජයපතවෝ සෑම දෙසේ බාලයන් මේ උතුම් දක්ෂයන් ලෝකෙට වැඩ සදා ජයපතවෝ. පිසුණු කරනට නරම් වෙතයයි එනහු හඬින් තියාලා. මොල යෝධියේ උඹ ආවද? ආවා මම හිතුවා තීරලාගේ දිහා පැලවෙලා කියලා. ඔය ටකේ නවත්තලා මට කන්න දෙයක් දිය. උඹ හිතුවද මේ උයන කලේස් වැඩක් කියලා? මම්මගේ තනි අත් දෙකෙන් ගිනි තැප තැප මේ ඔක්කොම කරන්න බෑ. උඹ ඇත්නම් මොකද ඔය තඩි බඩ ගෙඩියට දා පුරව ඉන්න එකමනේ වැඩේ. ඔය ඉවිල්ලම් මම පච්චක්කේ සම්සිකව නා බඩ ගෙඩියට ඔච්චර බඩගෙන ආන් අතන ඇඳයට මේ මෙතන කැත්ත. මේ ගෑණි වෙනකන් හිටියොත් මට බඩගින්න තමයි ඉන්න වෙන්නේ. මේ ගේම් වලින් පුළුවන් ඇයි යකුගේ නායකත්ව ගන්න මලකටත් කාලා. මං ආවේ ඔබතුමාට කරදරයක් කරන්න නොවේ. ඔබතුමා බෑ දැකලා මගෙන් කරන්න ඕන රාජකාරිය දැක ගන්නයි ආවේ. මොකද මූ වෙන්නේ නැති යක්කුන්ගේ නායකයා. මූ හිතනවා ඇති යක්කුන්ගේ කුරක්කම් කියන එක යක්කුන්ට නින්දාවක් කියලා. ජපන් කොහොමද පාඩමක් කරන්න කොළ යෝධියේ. මොකද දෙරියන් දෙන්නේ? ඕකට මාමාවත් ඕනද? තමුසේට ඕකවත් කපා ගන්න බැරිද? කොහොමද යන්නේ ආඩයක් ඇත්ත? මූ මොකාද මූ? අනේ ආම්ගනේ මාව මරන්න එපා. ඔබතුමාට කුරක්කම් මල්ල කියන පූර්ණකයා තමයි මේ. ඔබතුමාගේ පුරාජයරු කිව්වට පස්සේ මට ඔබතුමාව දැක ගන්න දොළ දුකක් තිබුණා. අර ඇටේරියා ගහ මුලට මුවා වෙලා තමයි පූර්ණකයා ඉන්නේ. අනේ ඇත්ත තමයි. බලන්නකෝ හරියට බලු කුක්කෙක් වගේ. එකත් එකටම මූ එන්න ඇත්තේ මොකක් හරි මගෝඩියකට තමයි. දොළ දුක්ඛාය හැදෙන්නේ ගෑනුන්ටනේ. තොපේ වලිගේ පිරිමින්ටත් දොළ දුක්ඛාය හැදෙනවාද? කොබල පූර්ණකයා ආන් අර ඇටේරියා ගහ මුලට ඉන්නවා. අනේ හාමුදුරනේ මගේ අතේ නම් දෝෂයක් නෑ. මේ හැම දෙයකටම මුල කාලා භීෂණ. මං
දිගටම මූ ඇවිල්ලා තියෙන මොකක් කරේ මගෝඩියකට. අනේ ගම අමුදුනේ මාව මරන්න එපා. මම ඔබතුමාට කුරක්කම් මල්ලුයි හාලුයි ගෙනත් දෙන්න. මාව මරන්න එපා. මාව අත්තරින්ට. ඇබොලම් තෝ ගෙනත් නෙවෙයි. තෝ කෑලි වලට කපන්න වලින් කියාපි ඇත්ත. අනේ අමුදුනේ මාව මරන්න එපා. මට යන්න ඉඩ දෙන්න මගේ පණකෙන්ද මේරගෙන. කියාපිය නේද කිව්වේ කියපු දේවල්. අනේ මං කිසි වැරද්දක් කරේ නෑ. හැබැයිද බොලම් තෝ ආවේ මාව මරන්නද? අනේ එහෙම දෙයක් නෙමෙයි මාව යන්න ඉඩ දෙන්නකෝ. මං කිව්වේ කිරි කාට එන්නවා වගේ මේක ආවේ මාව මරන්න කියලා. එගොඩ මෙගොඩ ගම වට කර පට්ටන්දර නැවතුණා. ඉහළ පහළ සිත වට කර මල්යායක් පීදුණා. තෙත නඟ තෙන තෙන තෙත නඟ තෙන තෙන අතන මෙතන කින්ද මන්ද රණ්ඩු දබර කම්මුතුයි. අතන මෙතන රණ්ඩු දබර ආලවන්ත උල්පතයි. තෙත නඟ තෙන තෙන තෙත නඟ තෙන තෙන වී කුරහනුයි අටුවට කොහෙන් ලැබෙන්නේ. අපට බැඳුණු නිඹට යක්කුගෙන වින්දෙන්නේ. අදින් පසුව නැහැ කාටත් ඔළුව නමන්නේ. අදින් පසුව නැහැ කාටත් ඔළුව නමන්නේ. වීදුරු බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. සවි නැති දේ බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. පොඩි දේ බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. අපි බිඳෙන්නේ නෑ. අපේ අද බිඳෙන්නේ නෑ. අපි බිඳෙන්නේ නෑ. අපේ අද බිඳෙන්නේ නෑ. කල් වීදුරු බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. සවි නැති දේ බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. පොඩි දේ බිඳෙනවා අපි බිඳෙන්නේ නෑ. අපි බිඳෙන්නේ නෑ. අපේ අද බිඳෙන්නේ නෑ. අපි බිඳෙන්නේ නෑ. අපේ අද බිඳෙන්නේ නෑ. ශාස්ත්‍රේ අත බලලා කියනවා මූණ බලලා කියනවා. මූණ බලලා කියන්නේ අත බලලා කියන්නේ. ශාස්ත්‍රකාරියක් නෝන ශාස්ත්‍රකාරියක් දෙන්න ශාස්ත්‍රේ. ඔය පොඩි යන්නේ දුන්නේ නෙවෙයි නෝන. මගේ කේන්දරේ ලියලා තියෙනවා. ඒක ගොඩයි වගේ. මනිකුරුල්ලයි ඉරවයි. අත බැලුවම තේරෙනවා නෝන. පැරිකුරුල්ල වගේ මනමාලයි. ඉරව වගේ කටකාරයි. මොනවද මේ මං කියනවා ගේට්ටු අරින්න බා කියලා. මොකක්ද මේ ෆෝන් එකේ මොකද ෆෝන් එකේ කියනවා. ගෙදරින් එළියට යන්න දෙන්නේ නැහැ. මම ඉර කරලා වගේනේ. अरे गावड़े काय क्या हुआ आयाई अरे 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 अंडे को मैच का वाला नहीं मिला ये अभी जन आया वो मैच का वाला नहीं ये मैच का गावड़े काय अरे क्या हुआ अरे हमारे का पालन කොල්ලෙක් වගේ තමයි ඉන්න කියන්නේ. මම දන්නවනේ ඉතින් පොඩි ගැහැටි මේ ගෙදර කියලා මම මේ කිසිම කඩයක් නොකර මනමාලි බලන මනමාලි නම් ඔබ පත්තරේ තිබුණේ නැහැ ලස්සන මනමාලියක් ඈ. සයිස් එක නම් කොහොමද දන්නේ? සයිස් එක දාලා තිබ්බේ අනිත් විස්තර ටික ඔක්කොම දාලා තිබ්බා. මේ ගෙදර කවුද? කවුද පොඩ්ඩක් ඉන්නේ. ඔයාලා කවුද කියන්නේ? මේ පත්තරේ දාලා තිබ්බා මනමාලියෙකුට හොයනවා කියලා. අර මන්නමාලය. කවුද? මම නේ මනමාලිය.
එන්නගෙන ඇතුළේ එන්න. ඔයාලා බලන්න. කියන්නේ වාගේ. මේ මනමාලිද? නෑ නෑ මේ ඔයාගේ මනමාලි. සාරියක් ඇඳද මං කිව්වා මගුලක් ලෑස්ති වුණොත් ඉන්න කියලා. හරි මං ලාස්ති කරලා දෙන්නම්කෝ. මේක ඇඳගන්න. යකා උස්සන්නේ. මනමාලිය. නැත්තම් ඒකනේ ඇවිල්ලා තියෙන්නේ. පොඩි ළමයි තමයි ඔය පොත කරන්නේ. මේ කපුව යට ගන්න. ඔය කපුව. දෙන්නේ කන්න කරන්නේ කොහොම මාර්ගෙ මේ මාරේ කයන්න බෑ. අපෝ හරි කවන්නේ කියලා බලමු මොනවද වෙන්නේ. පපුව අයියෝ හේයෝ ටිකි ඩම්බෝ මස මාසෝ හේලු හෙලෝ හෙලෝ ටිකි ඩම්බෝ මස මාසෝ හේලු හෙලෝ හෙලෝ ටිකි ඩම්බෝ මස මාසෝ හේලු හෙලෝ एक बाल दक्ष लोकयाई मेक बाल दक्ष लोकयाई एक बाल दक्ष लोकयाई एक बाल दक्ष लोकयाई इदुरु सायन उरहंता इदुरु सायन उरहंता इदुरु सायन उरहंता इदुरु This is the South World after all. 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 Make a bala dakshalokayai. Idyoru sayane urahanta. This is the South World after all. Make a bala dakshalokayai. Make a bala dakshalokayai. ගෙඩේ පොල්ලා. හරි එන්න ටාර් ගාලා. හැර වරෙකෝ ඉක්මන. මේ කඩනවා. දෙන්න වෙන්න. මොන් ගැව්වා. පොඩ ඉන්නවා බෝයි. අනේ ඉන්නවා ඉතින්. අබෝ මේව පළමේ එන්නේ. පංහුවන්නේ අඩේ හරි වාදී ඔයි දාඩිය පුද්දා. අම්මෝ
මම මේක දැන්නේ මේ යා මාව දැක්කම මම නිකන් කන්ෆියුස් කරා. මේක ජෝක් නෙමෙයි. ඒක දැන් අතට දැම්මම මෙහෙ හොයන්නේ. ඒකම තමයි. නෑ මේකයි අරද මම මේ එන ගමන් මම මේ පොඩි මේ මගේ ෆෝන් එකට කාඩ් එකක් දාගත්ත අන්න ඒක ගිහින් ඌර ගන්න දෙන්නේ. ඒ පොඩ්ඩක් ඉන්න. මේ පල්ලා එන්නම්. හරි. අපි දෙන්නනේ ගියා දෙනවකෝ.
බැලුවාම ඒගොල්ලෝ අමුතු විදියට කතා කරන්නේ. මම දන්න විදිහට ඒක මට කියන්න දෙන්නේ. ඒ නිසා ඒගොල්ලෝ භාෂාව පොඩ්ඩක් ඉගෙන ගන්න. ඔයගොල්ලෝ දැනගන්න එකක් කියන්නේ මේ කියන්නේ මොකද කියලා. ඒක අම්මා කෙනෙක් කිව්වා මට හෙරයි වෙන්නේ රුක කොච්චර පුළුවන්ද? අද කිව්වේ. ආයි කියන්නේ. හෙරයි ඔය කෙල්ල ඔය රුකේ කොච්චර පුළුවන්ද? ඒගොල්ලෝ භාෂාව මොකද කිව්වේ? එහෙනම් ඔය කෙලි කියන්නේ ඔය කෙල්ලට ගෑන් ළමයට. ඔය රුකුල කියන්නේ කැලේට. පද්දන්න පුළුවන් කියන්නේ යන්න පුළුවන්ද කියලා ඔන්න ඒගොල්ලන්ගේ භාෂාවේ කියාපු විදිය. ඉතින් මම කිව්වා පත්තු හම්බුන පස්සේදී මම මේ භාෂාව ඉගෙනගෙන මම ඉතින් උගන්වන්න යනවා. ඔහොම ඉන්නකොට ඒගොල්ලෝ ගමේ ගොඩේ ළමයිනේ. ඉතින් කෙලින්ම මේ ඇවිල්ලා අහලා මේ අන්නලම් යහලා කෙනෙක් මේ කාර්යය කියනවා. ඉතින් කොහොම ඉන්නකොට ඉතින් මම ඒ කල්පනා කරලා කොහොම ඉන්න අතරදී ඔන්න අලුත් ඉස්කෝලේ ආමනේකට පත් වෙනවා ඉස්කෝලේ. හරිද? ඉතින් යා පස්සේ ළමයි මේ ડોක්ටර් යන්නෝනා ඉතින් උදේදී කෙනෙක් කියලා මට මේක යන්න ඕනේ කියලා. ඉතින් මේක දැක්කා මේක කිව්වා මේ කාර්යය යන්න පුළුවන්. අපි මේ ළමයි කියා දෙන්න ඕනේ ඊට හොඳ ක්‍රමයක්. අද උත්තර කියනවා සින්දුවක් කියන්නද කියලා. ඒකට කියන හරි එනං සින්දුවක් කියලා එන්නකෝ කියලා ළමයි යනවා. බෑ මේ කිච්චු කතා කරනවද? මේ මහර ඔබ සින්දු කියන්නේ කියව අපිට මොකද වෙන්නේ? අපිට කැලේ අලින් කණ්ඩාය වෙන්නේ. ඒ නිසා බුදිය ගානේ කිව්වා. ඊට පස්සේ දැන් ඔන්න කොල්ලන්ට ඉවසුම් නෑ දැන්. මොකද කිව්වේ? අපච්චි මම දැන් නම් සින්දුවක් කියන්න ඕනේ කිව්වා. එහෙම ඒ ආවට කියලා සින්දු කියපන්. මේ බොස්නේ දාන්නදී. මොකක්ද ලෙඩේ? ડોක්ටර් මට මේ කාලේ ගියන් මේ සිහිය නැති වෙන ලෙඩක් තියෙනවා ડોක්ටර්. මේ දැක්කන් රෙඩේ මේ අමතකයි. සිහිය නැති වෙන ලෙඩ? ඔය ලෙඩේ සාමාන්‍යයෙන් කීයට වගේද හැදෙන්නේ? වෙලාවද? වෙලාව නම් 5යි කාලයි. 5යි කාලයි? ඒක නම් අමුතු ලෙඩක්. හරි මම බෙහෙත් ටිකක් ලියලා දෙන්නම්. හැබැයි බෝතලේ තියෙන විදිහටම කරන්න ඕනේ. මේක නැත්තම් මට මුකුත් කරගන්න වෙන්නේ. යන්න ඕනේ ඉක්මනට ෆාමසිය. මෙන්න අදත් එනවා මේක. අම්මා මේ මොකද්ද මේ අලුත් බෝඩ් එකක් ගහලා තියෙන්නේ? ඊයෝ බලන්න. අද මුදලට හෙට ණයට. අම්මට මේ මොඩි හොයලා ගිහිල්ලම්බර. අපෝ අද තාවද? මේ මල්ලි මේ මෙහෙත් දෙනවා බලන්න. මේ මොකද්ද බලේ? මේ අම්මා මොකද්ද දන්නේ නේ ලෙඩේ? බලමුකෝ. මොකද එනා මිනිස්සු ඉක්මනට අපිට වැඩ තියෙනවා. ඉතින් අපි මිනිස්සුනේ. මේ ටික තමයි. මේ කීයක් නම මල්ලි? ඔය ටික 1373යි. එහෙම කියන්න එපා මල්ලි. මේ අපේ ගමේ කොල්ලෝනේ මේ පොඩ්ඩ අඩු කරමු. එහෙම කරන්න එපා. හැමදාම ඔයාට අඩු කරලා මේ යන්නේ මල්ලි පොඩ්ඩ අඩු කරමු. එපා අපිට ජීවිත තියෙනවනේ. පොඩ අපි සල්ලි කන්නමයි ඉන්නේ. කියන්නේ. ඕක කාලා බලපන්. යන්න ඕනේ ඔෆිස් එකේ පැත්තේ. මේ බලන්න මේ සැටි මේ මුන් වවුල් පොලක් වගේ මේක කළා. ඊයසිරි එහෙලා බලන්නකො මේ සැටි වවුල් පොලක් වගේ මොකක්ද තමයි වැඩ කරන්නේ නැටි. එහෙම තමයි සර් සර්ලා වුණාම මේ කොහේ යන බන්දුර රෝස් මට ෆයිල් එක ප්ලාස්ටික් එක කාඩ්බෝඩ් මේ මට එව්ව දාන්න නෑ මම තමස දුන්න රෝස් මට ෆයිල් එකක් කො එහෙමද හරි මම කවුරුහරි එවන්නම් හරි ඊයසෙල ආනර මේසේ මේ ෆයිල් එක දාලා විල්ලා රජබදුන් හලේ මේසයක් උඩ ඒක ගිහලා අඬනකො මේ කඩුවත් කරන්නේ අනේ කවුද මාතා ඉන්දියාප්පේම කනවද ආප්පා කනු මචං අපි ආප්පා කනු මාතා ගොඩක් ඉතුරුලා තියෙනවා මාතා ආප්පා කන්න අපි
මේ ආවර ෆයිල් එකක් කියලා රැගෙන් තොපු කිල්ලා. පොඩ්ඩක් ඉන්නකෝ මත්තයා. ලොකු මිනිස්සු මෙතන ෆයිල් දාලා අපි එක හොයලා දෙන්න. හරි හරි. මම යන්නම් ඈ. අනේ කාලයක් මම ගිහින් නෑ. හැමදාම අපිට ඕමනේ. අපිට කවුරුත් නෑනේ. එනවද? කොහොමද නා බලන්න. මේ මට මේ අමතක වෙන ලෙඩේට මොකක් හරි පිළිවෙලක් කියනවා. සර් බෙහෙත් ටිකක්වත් ගමු සර්. බෙහෙත් නම් ගත්තා ඔය. ඒත් තාම හොඳුන්නේ නැහනේ. අර ගන්න හොඳ වෙලෙද්ද කොහෙද? ඕකට දෙයක් කතා කරන්න ඕනේ ආයි කිප් වෙලාව. අමුසේ කොහෙන්ද මට බෙහෙත් දුන්න කොහොමද දුන්නා රුපියල් 2500ක් දීලා බෙහෙත් ගත්තා. හොඳුන්නේ නැහැ. වෙන්න බෑ. මම මේ දිස්ත්‍රික්කයේ ඉන්න හොඳම වෙදා. එන්න බෑ. වේදා තමුසේ දෙක අපි දන්නේ නැතුවේ. ඕ බලලා මම තමුසේ කිව්ව විදිහට මේ බෙහෙත් බෝතලේ තිබ්බ විදිහටම කරා. මොනවා කරේ කියනවා මම. බෙහෙත් බෝතලේ තිබ්බ හොදිපස සෙසිල් වෙන ස්ථානයේ තබන්න කියලා. ඒ විදිහට කරා. අප්පච්චි අපෝ. ඇයි ඒක නේද කරන්නේ කිව්වේ? ඒක නෙමෙයි බං කරන්න ඕනේ. ඔය බෙහෙත් ටික වීලා ඒකේ පරිස්සමට තියන්න ඕනේ මම විහෙරි ස්ථානෙක. අම්මට සී. එහෙමද? ඊයඩා. ඒකක්වත් කොහමද අපේ බොස්ගේ මොලේ? කිසිම වැඩ කරන්නේ නැහැ. ඊට වඩා හොඳයි වෙන මොනවා හරි සතු జాතියක් ගත්තා. එහෙනම් ඉරේට අපි හොටාස කෙනෙක් වෙනනම් මේකටම තරම් රස්සට නඩ බලමුද? අනේ කියවනවා විතරනේ කිසිම වැඩක් නැහනේ. අයියෝ ඩිලෙක්ට්. ඔයා මේ කොරවක්කු වගේ ගැරළම එක්කනේ මේ ඩාන්සින් ටීම් එක කරන්නේ. අයියෝ ඩිලෙක්ට්. මං වගේ හොඳ සුපර් ඩාන්සර් කෙනෙක් ගත්තොත් මේගොල්ලෝ ඔක්කොම ඩවුන්. ඩිලෙක්ට් එකපාරට කඩලා බලමුද? හා. මියුසික්. මට මියුසික් වැඩියෙන් ඕනේ. වැඩක් නැහැ. ගියවන් ආවට තමුසේ දෙන්න තමයි. කිසිම වැඩ කරන්නේ නැහැ. නන්නවා කියලා නිකන් නටන්න දන්නේ නැහැ. කිසිම වැඩ කරන්නේ නැහැ. අයියෝ ඩිලෙක්ට් අවසරයක් අපිව නටන්න තරන්නකෝ. කොහොමද ඉතින්? උගේ යන්නේ වෙඩින් එකට ඩාන්සින් හරිද? කවදා නැසර් මේ කොරවක්කු වගේ නටන කට්ටියත් එක්ක බෑනේ. ඩාන්සින් එක බලන්න වෙලෙයිද? පුළුවන් සර්. ඕනේ මේ වෙඩි 99ක් ගන්න මේක නම් කීයද කොහෙද ඕනේ? මම 100 වදිනවා. හරි අපි ඉන්නවනේ. අද ඉන්නේ කෙනෙක්. ඩිලෙක්ට් අපි එකපාරක් ගමුද? ගමු. මියුසික්. මේ නාකිය මාළගෙදරට හරි අපි නටන්න එනවා. හරිද? මගේ සෝනේ නටයි එතකොට. සෝනේ අම්මෝ ඇත්තම කියන ඩිලෙක්ට් අපි නම් හොල්මන්ට මාර බයක් තියෙන්නේ. පේනා බය තියනවා කියලා ඒක තමයි නටන්නේ බයට. කිසිම වැඩ කරන්නේ ආයෙ සැරයක් දාන්න. ඕනේ. ඒ පාට ඩිලෙක්ට් සුපිරියර්ට අපි දෙන්නක වැඩේ. කො මියුසික්. කොලේ කොයි පැන පුයෙන් අරන් එන්න කියලා දෙන්න. Pen and paper. Yes.
Hey, you go mage karate gatte. Korawakka, batkana haraka. බල්ගන්නේ හරක් විතරද? ඒක තමයි මේ හොර ඩිලෙට් එකනේ. එතකොට අපි මෙයාට කීයක් සල්ලි ගෙවුවද නේද? සර් දැන්වත් අත්තල දාන්න ඕනේ. ස්ටුඩන්ට් වයිස් නේද මේ මලියත් එක්කලා තියෙන මේ මම ඩිලෙට් එකම හොර කරන්නේ. ඉතින් මේක පිළිලක් කරගන්න එක. ආනේ මේ ඩිලෙක්ටර් කිව්ව අපිට කොරවක් පුස් කියලා ඩිලෙක්ටර්. ගහමුද? ගහමු. එහෙනම් කට්ටිය පොඩ්ඩුවේ උනේ මේ හොර කයිලා. ගහමු. කන්නු. තාම රෝෂමලේ නටුවේ කටු ගීතේ ගායනා කරන කමුසට පිස්සුද? මේක මියුසික් සටහන් නෙවෙයි. මේක ක්‍රිකට් මැච් එක. අම්මඩ ටිකල් මෙච්චද? ඔව් සමයන පිය රසිකයිනේ අවස්ථාවේදී සූදානම් වන්නේ මෙච්චර කාලයක් වේලි ඉඳලා අන්තිම මොහොතේ ක්‍රිකට් මැච් එක. ඔව් තියන්න සූදානම් වෙනවා නගරේ ක්‍රිකට් සමාජයේ සමගින් පස්නාවේ ක්‍රිකට් සමාජයේ වාස්තවික ආරාධනා කර සිටින කාසිය වාසුරා බෙන සදා නගරේ ක්‍රිකට් සමාජයේ ක්‍රීඩා නායක මහවුරුවේර ජයන්තයාට ඔව් එයාගේ පස්නාවේ ක්‍රිකට් සමාජයේ සුදු චූටි ආරාධනා කර සිටිනවා. ඔව් කාසිය වාසුරා බෙන සදා මේ අවස්ථාවේ ආරාධනා කර සිටිනවා විනිසුරු වරයාට කවුද මල්ලි මේ ඔය ස්ථානික කාසිය වාසුරා බෙන සූදානම් කාසිය ක්‍රිකට් සමාජය ව්‍යවස්ථාවේදී සූදානම් වෙනවා. ඔව් විශේෂ මලක් හඬ ඕනේ මේ අවස්ථාවේදී මේක ඉතාමාරුවෙන් මේ තරගේ සංවිධානය කරලා තියෙන්නේ අපේ ඔව් මේ ඔය මොකද්ද මේ? විකට් එක. ඔව් මේ අවස්ථාවේදී සූදානම් වෙනවා. ප්‍රථම පන්දු එල්ලගෙන සදා සියලු සූදානම්. ඔය අවස්ථාවේ ප්‍රථම පන්දු එල්ලගෙන සදා සූදානම් සියලුම පිටිකරව සූදානම්. ඔය අවස්ථාවේ ප්‍රථම පන්දු එල්ලගෙන සදා සූදානම් වන්නේ ඔව් පන්දු එල්ලනවා. ඔය අවස්ථාවේ එල්ලගෙන සදා සියලු සූදානම් ඔව් පන්දු එල්ලනවා. වරේ පාරක එල්ලනවා. රගන්නවා. ඒක අල්ලසලා ඔය දෙක තමයි කරන්නේ. ලකුණු යල්ලා ගන්නවා. ප්‍රථම පන්දු අවසానයි. ඔය අවස්ථාවේ සූදානම් වෙලා දෙවන පන්දු එල්ලගෙන සදා ඔව් පිටිකරව සූදානම් ඔව් ඔය අවස්ථාවේ ඔව් නදවලේ සූදානම් ඔව් පන්දු එල්ලනවා. ඔව් පිටිකරව Quindi quando viene usato sia il sudato o pigliare la sudato quando viene usato sia il sudato quando la ora quando era oh guarda che la hai la balla oh nare che sono stai quella uscanga la come quella da para uscanga guarda ඔය අවස්ථාවේදී මේ පන්දු එල්ලගෙන සාසියල් සූදානම්. ආව ඊළඟ පන්දු එල්ලගෙන සාසියල් සූදානම්. ආව පන්දු එල්ල කරනවා. ආව එල්ල කරනවා. බ්‍රාවෝ. ආව දරියෝ. දරියෝ අවස්ථාවේදී අදගේ සායෝ. අපේ මේ හොල්කට යාගෙන කොහෙද?
Iya kami ini yang nanti kami orang tinggal itu. Kami ini tinggal itu, ate kita yang tinggal itu, kami tinggal yang lain. Nokia